මොකද්ද මේ ඩුවල් බූට් කරනවා කියලා කියන්නේ? ඔයාලා දන්නවනේ යාළුවනේ Windows operating system එක install කරලා තියෙන්නේ hard එකේ තියෙන C partition එකට කියලා. ඒ වගේම ඔයා දන්නවනේ අපි Linux operating system එක install කරන්න යන්නේ අපි මේ දැන් හදාගත්ත අවුතෙන් හදාගත්ත ඒ partition එකට කියලා. ඒ කියන්නේ අපි operating system දෙක අපේ කම්පියුටර් එකේ install කරන්නයි යන්නේ. ඉතින් හරිම සරලයි. dual boot කරනවා කියන්නේ computer operating system දෙකක් අපේ කම්පියුටර් එකට දාගෙන පාවිච්චි කරනකොට. එතකොට dual boot කරාම අපේ කම්පියුටර් එක on කරාම on වෙනකොට අපිට තෝරන්න එනවා. අපි Windows operating system එකටද login වෙන්න ඕනේ එහෙම නැත්නම් Linux operating system එකටද කියලා. ඉතින් Linux Windows ඉඳන් Linux වලට එන අයට එහෙම නැත්නම් Linux මීට කලින් පාවිච්චි කරන්නේ නැති අයට මේක ගොඩාක් වටිනවා. මොකද අපේ කම්පියුටර් එකේ දැනට අපි ඉන්ස්ටෝල් කරලා තියෙන Windows operating system එක අයින් කරන්නේ නැතුව Windows operating system එක එහෙමම තියෙද්දි අපිට Linux operating system එකත් අපේ කම්පියුටර් එකේ ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. ඉතින් කලින් කිව්වා වගේ හරිම සරලයි. dual boot කරනවා කියන්නේ computer operating system දෙකක් අපේ කම්පියුටර් එකට දාගෙන පාවිච්චි කරන එකට. මේ වගේ වීඩියෝස් දිගටම බලන්න කැමතිනම් subscribe කරන්න යාළුවනේ.